good morning guys. ඔන්න අද අපි ආවා හික්කඩුව ලැබුණ සෆාරියකට පොරු පදින්න යන්නේ අද මාත් එක්ක තව යාළුවෝ 3 දෙනෙක් ඉන්නන්නේ හික්කඩුවට එන්න ඕන මම link එක පල්ලෙන් දාන්නම් මේක අයියව contact කරගන්න කොහොමද කියලා. අපි යන ඇතුළට ගිහලා බලමු කොහොමද ඉතුරු වැඩ ටික වෙන්නේ. හරි ගයිස් ඔන්න අපි ආවා ඇවිල්ලා අපි දුර ගමනක් ඇවිල්ලා පොඩ්ඩක් අපිට මහන්සි හින්දා අපි පොඩි රෙස්ට් එකක් ගත්තා. ලස්සන පරිසරයක් තියෙන ඇඳන් අපිට රෙස්ට් එකේ ඉන්න පුළුවන්. අපිට කලින් ටීම් එකක් ඇවිල්ලා හිටියා. ඒගොල්ලෝ ගිහිල්ලා ඒගොල්ලෝ ඔරු පැදලා එනකන් අපි අපේ වෙලා වෙනකන් අපි මෙහෙට වෙලා එන්ජොයි කරා. මේ තියෙන්නේ ගයිස් අපි ඔරු පදිද්දි ගන්න ඔරුවයි ඒක හබල් ගන්න හබලයි තව අපේ සේෆ්ටියට දාන සේෆ්ටි ජැකට් එකයි මේව දාගෙන තමයි යන්නේ. ගයිඩ් කෙනෙකුත් යනවා. ඒ හින්දා කිසි දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඒ වගේම තමයි අපිට ඇඳුම් මාරු කරගන්නත් මේගොල්ලෝ අපිට දෙනවා රූම් එකකුයි ඒකේ වොෂ් රූම් ඒක ඔක්කොම පහසුකම් අපිට දෙනවා. ඒත් එක්කම කියන්න ඕන මේක 5 දෙනෙක්ට වැඩි ටීම් එකක් යනවා නම් එක්කෙනෙක්ට 1500යි වෙන්නේ. 5 දෙනෙක්ට අඩු ටීම් එකක් යනවා නම් එක්කෙනෙක්ට 1600ක් වගේ වෙනවා. මම මේ අයියාගේ නම්බරේ දාන්නම් ලහිරු අයියා එයාව contact කරගන්න. එයා WhatsApp හරි normal හරි call එකක් දීලා ඒ අයට කලින් කියලා එතෙන්ට ගිහිල්ලා ඕගලන්ට මේකට join වෙන්න පුළුවන්. කිසි අවුලක් නැහැ. හොඳට වැඩේ කරලා දෙනවා. recommend කරන්න පුළුවන් මේ අයියාව. එහෙනම් ඔයගොල්ලෝ යන්න ගිහිල්ලා මේ අත්දැකීම හිතලා බලන්න. ඊට පස්සේ අපි පාරුව පදින්න පොඩ්ඩක් පුරුදු වෙන්න ඕන හින්දා අපි කට්ටිය ගිහිල්ලා පොඩ්ඩක් පදින්න පුරුදු වුණා. ඒගොල්ලෝ කියලා දෙනවා පදින්න ඕන විදිය. බය වෙන්න දෙයක් නැහැ. ඒක ටක් ගාලා පුරුදු වෙන්න පුළුවන්. ඒක පුරුදු වෙලා ඊට පස්සේ තමයි අපි රයිඩ් එක පටන් ගත්තේ. අපි දැන් බෝට් රයිඩ් එක පටන් ගන්න යන්නේ 4 දෙනාම ඉන්නවා. තේරුණාද? බලන්න. ඔව්. අපි දෙන්න ඉන්නවා යන්නේ. ඉතරෙන් නිකුණු නදුරු යනවා. එහෙනම් ගයිස් ඔන්න අපි අපේ පාරු පදින ගමන පටන් ගත්තා. දොඩන්දුව කලපුවේ තමයි අපි අද පදින්නේ. එහෙනම් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි කොහොමද පදින්නේ කියලා. බලන්න අපි කඩුලාන මැද්දේ ඉන්නවා සුන්දරත්වයේ ඉඳගෙන. I know you told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to grey as you fade away, as you fade away. Yeah, I'm about to fade away, 'cause every time I wake up I feel like it's Monday. Something's going wrong with all the chemicals up in my brain. All of a sudden I don't look at anything the same way. Gotta build up of my thoughts sitting in an ashtray. I'm sorry that I'm so inconvenient, okay. Just let me be me and
I'll stay out of your way. I can see the way you look at me, I'm such a disgrace. I never really asked to be brought into this place. You wanna love me? Well then baby I have a taste. All the highs and the lows, no you'll never be the same. I don't really wanna hurt you but I can't control the pain. If you're sticking by my side, maybe we could be okay. Okay, maybe you could be the change I need today. I promise that I've never felt this way. I really hope that you will choose to stay through all the pain. අද ගමන ගැන ඔයගොල්ලෝ මොකද හිතන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න. ඔයාලටත් කියන්නේ පොඩ්ඩක් මේ වගේ දෙයක් try කරලා බලන්න. ඔයගොල්ලෝගේ safety තියාගෙන මේ වගේ තැනකට යන්න ගයිඩ්ලත් එක්ක. ඒතකොට කිසි බය වෙන්න දෙයක් නැහැ. ඔයගොල්ලොත් මේ වගේ අත්දැකීමක් විතර බලන්න. මාර ලස්සන අත්දැකීමක්. එහෙනම් ඉස්සරහට තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. Thank you. ඒත් එක්කම කියනවා තාම අපේ channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා bell icon එක click කරන්න.